ගැබ් ගත් තැන ඉඳලා මරනවා පුතා මානවයව. ගැබ් ගත් තැන ඉඳලා නාකි මැහැල්ල මහල්ලා දක්වාම මරනවා. මේ බෞද්ධ කියලා සිංහල කියලා පෙනුමෙන් හිටියාට. ඔබ හොඳට බලන්න. මේ මං කියනෙව්වා අද ගෙදර ගිහිල්ලා බුදි යනකන් නිින්ද යනකන් හාඳුරුවෝ අඩේ මෙහෙම කිව්වා ඇත්තද? මෙහෙම එව්වා අපේ රටේ තියෙනවද? ඒවා මංගාවක් තියෙනවද? කියලා එහෙම බැලුවාම පේනවා. කියාපු එක ඇත්තද නැත්තද කියලා එතකොට පේනවා. අර පොඩි හාඳුරුවෝ කිව්වා වගේ බැන්නා කියලා හිතන්නේ නැතුව ඇත්තටම මෙහෙම ඒවා තියෙනවද කියලා බැලුවා නම් ඔබට බැන්නා නෙමෙයි ඔබ ගාව තියෙන කුණු ඔබ ගාව තියෙන ජරාව මේ පෙන්නුවේ. නිවන් නෙමෙයි යන්න වෙන්නේ අපායට නිසා. ඒ අපායෙන් අත මිදෙන්න මේ පාර කියන්නේ. තුවාලයකට බෙහෙත් දානකොට කුණු වෙලා පැසවලා තියෙන තුවාලයකට බෙහෙත් දානකොට වෛද්‍යවරයා ලෙඩාට වේදනයිනේ. වෛද්‍යවරයාට පුළුවන් උඩින් මේ යටින් පැසවලා කුණු වෙලා උඩින් පුළුන් ටිකක් තියලා ඉවරලා ප්ලාස්ටරයක් ගහලා පවන් ගහලා යවන්න පුළුවන්. පහුවදා එනකොට ඔක්කොම කුණු වෙලානේ කකුලම. ඒ අණ්ඩ වැටෙන්න ඉස්සරලා කුණු වෙන බව දැනගෙන අණ්ඩ කපන්න වෙන බව දැනගෙන අතරමං වෙන බව දැනගෙන මේක වේදනාව දැනුණත් ඇත්ත ඇති සැටියෙන්ම පහදලා දීලා තුවාලෙට බෙහෙත් දාන්නේ නැතුව යවන එක නෙමෙයිනේ භික්ෂූත්වය. ඒක නෙමෙයිනේ වෛද්‍යවරයාගේ කාර්යභාරය. ලෞතුරා බුදුරජාණන් වහන්සේ නැමැති ලෝක විශිෂ්ට වෛද්‍යවරයානෝ සංසාරගත රෝගයට තුවාලයට බෙහෙත් කළ විශිෂ්ට වෙදදුරාණන්ගේ පුත්‍ර රත්නයන් වන හාමුදුරුවන්ගේ කාර්යභාරය ඒ බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළ වෙදකම මනාව කරන එක. ධම්මෝසද සමන්නත්ති ඒතම් පිවත භික්කවේ. ධර්මය විතර වටිනා ඖෂධයක් නෑ මිනිස්සුන්ට සුවසේ සැපසේ නිරෝගීව ජීවත් වෙන්න. ඒක තමයි මේ. හැබැයි රිදෙනවා තමයි. වේදනාව දැනෙනවා. ඇයි? හදවතටමනේ තට්ටු කර කර මේ බෙහෙත් දාන්නේ. එතකොට රිදෙනවා තමයි. තුවාලේ තියෙන්නේ එතනමනේ. එහෙනම් සිහිය පිහිටුවාගෙන මහා කරුණාවෙන් දේශනා කොට වදාළ මේ උතුම් සිල්පද රැක්කේ නැත්තම් අකාලේ මැරෙනවා තමයි. කර්ම රෝග හැදෙනවා තමයි. සත්ව ඝාතනය නිසා සත්ව හිංසනය නිසා තමයි අකල් මරණ. කර්ම රෝග හොඳ කරන්නම බැරි ලෙඩ හැදෙනවා. ඇයි පුතේ අපි දැන් ජීවත් වෙද්දී සත්තුන්ට තලලා උන්ට වද දීලා මරලා දානවනේ. ඒ වගේ කර්ම විපාක පිළිකා හැදිලා බගන්දරා වාගේ දරුණු රෝග හැදිලා කුෂ්ඨ රෝග හැදිලා ගඩු හැදිලා අපස්මාරය ඇදුම වැනි රෝග හැදිලා අපිට කර්ම රෝග ගණනාවක් වැළඳිලා දුක් විඳලා මැරිලා යනවා. ඒ සංසාර ගමනේ සත්තුන්ට දීපු වද සත්ව ඝාතන උත්පත්තිය ලබන්න ගැබ්ගත් තැන ඉඳලාම පින්නතුනි මරනවා. කර්මයා විසින් මරනවා. මං ජීවමානව දැක්කා. මේවා යට ගිය දවස බරණැස් නුවර බ්‍රහ්මදත්තනන් රජුරු කෙනෙකුන් රාජ්‍ය කරන කල්හි නෙමෙයි මේ දවස ශ්‍රී ලංකාද්වීපයේ සිද්ධ වෙච්ච එකක් මම මේ කියන්නේ. කොළුවේ දවසක් එදිනදා කුලී වැඩ කරන කම්කරු කොළුවෙක් නූගත් බිරින්දෑත් නූගත් දරුවෝ දෙන්නෙකුත් ඉන්නවා.
පොඩි ගෙදරක හිටියේ. වයඹ පළාතේ කුරුණෑගල. දවසක් ගෑණි පාන්දර නිදාගෙන ඉන්නකොට චූටි බලු පැටවු කෑ ගහන සද්දයක් ඇහෙනවා. වටින් ගොඩින් එළිය වැටිගෙන එනවා. ගෑණි නිදාගෙන හිටපු තැනින් නැගිටලා ඇවිල්ලා දොර අරිනවා. දොර ඇරලා බලනකොට දොරකඩම බලු පැටවු තුන් දෙනෙක් එකා පිට එකා ඔළුව තියාගෙන කෙන්දිරි ගානවා සීතලට. ගෑණි කෑ ගැහුවා බුදියාගෙන හිටපු මිනිහා උඩ ගිහිල්ලා ඇහැරෙන්න. අය ගෑනුන්ගේ වැඩ දන්නේ නැද්ද? පොඩි එකා වැටුනොත් පොඩි එකාට වැටුනට වඩා බොලන් අරකි කෑ ගහනවා හෙන ගැහුවා වාගේ. ඔව්. වැටුනට පොඩි එකා අඬන්නේ නැහැ. මේකිගේ කෑ ගැහිල්ලට අඬනවනේ. ඔව්. එහෙම જાතියක් කම්පා වෙනවා පුතා. අවුස්සනවා. ගෑණි කෑ ගැහුවා ආය පොඩි එකෙක්වත් බිම තියලා නම් ඉවරයි. මේ ජරාවක් ගෙනත් දාලා මොකෙද්ද? මේ නැගිටලා බලනවාකෝ කියලා කෑ ගහපු ගමන මිනිහා නැගිට නැත්තම් ඉතින් දන්නවනේ වෙන දේ. බොහෝ ගෙවල් වල පිරිමියා කූතාණ්ඩියාගේ රිලවා වාගේ. ඔව් ඔව්. කසාද බැඳු පිරිමි බලන්නකො බොරුද කියලා. හොඳට බලන්න Taman දිහා. කූතාණ්ඩියාගේ රිලවද නැද්ද කියලා. මං ඔප්පු කරලා පෙන්නනවා. කූතාණ්ඩියාගේ රිලව නටන්නේ කූතාණ්ඩියට ඕන තැන විතරයි. ඌට හිතිච්ච තැන නටනවද? රිලව එහෙම නටන්නේ නැහැ. රිලවට කූතාණ්ඩියා ගිහිල්ලා ඉවරලා කොහේ හරි මිනිස්සු ටිකක් කැමති කරවාගෙන ඒ මිනිසුන්ගේ කැමැත්ත මත නටවන්න කියලා කිව්වොත් රිලවට කියනවා කපු මහත්තයා මේ මහත්තුරුන්ට පේන්න ගහපංකො පිළුමක් කියනකොටම මේක ගහනවනේ පුතා. කියනකොටම ගහනවා පිළුමක්. ගිනි වලල්ලෙන් පැනපිය කියනකොට පයින්නවා. නැන්ද මාව බලන්න පළ කියනකොට යනවා. හොරුගේ බින්ද විදිය පෙන්නාපිය කියනකොට පෙන්නනවා. කදමලු බැඳ යනවා. මේ විදිහට එක එක එව්වා කරනවා ඕක. හැබැයි අවසර ලැබිලා කූතාණ්ඩිය කියන්න ඕන. නැත්තම් නෑ. ඔබේ ගෙදර අවංකවම බලන්නකො කූතාණ්ඩිය නෙමෙයිද කියලා. ගෑණි කූතාණ්ඩිය මිනිහා රිලවා. මේක තමයි ඇත්ත. මම ඔක ඔප්පු කරලා පෙන්නන්නේ මේ පදෙන්. මොකද්ද පදේ? ස්වාමීන් වහන්සේ මන්නම් එහෙම නෑ කියලා දැන් සමහර අයට හිතෙනවනේ. හිතුණට ඔබ දන්නේ නැතුවම රිලව වෙලා තියෙන්නේ. ඔබට පේන්නේ නැති එකේ අඩුව තියෙන්නේ. දැන් මේ එක මිනිහෙක්වත් මෙතන නෑනේ පන්සිල් රකින්න. පන්සිල් රකින්න කවුරුත් නෑ මෙතන. නමුත් ඉන්නේ පන්සිල් රකින්නවා වගේනේ. ඔබත් පිරිමියා වාගේ හිටියාට ගෘහාධිපතියා වාගේ හිටියාට ඒක නෑ ඔබට. ඔබට පේන්නේ නැති එකේ කරුමේ තියෙන්නේ. බෞද්ධ දර්ශනයට අනුව හෙළ සංස්කෘතියට අනුව බෞද්ධ ශිෂ්ටාචාරයට අනුව මානව විද්‍යාවට ගතියට අනුව අම්මද උතුම් බිරිඳද මොකද කියන්නේ? කවුද උතුම් ඔය දෙන්නගේ? කියා ගන්න බැරි වුණත් ඔක්කොටම හිතෙනවනේ අම්මා කියලා. අම්මා උතුම් කියලා හිතෙනවා මන් දන්නවා. දැන් මෙන්න මේකට උත්තරයක් දෙන්නකෝ. උදේ ඉඳලා රෑ වෙනකන් රෑ තිස්සේ එළි වෙනකන් අනන්ත දුක් විඳලා ගොවිතැන්පත් කරලා ව්‍යාපාර කරලා හස්ත කර්මාන්තවල යෙදිලා යම් යම් වෘත්තීන්හි යෙදිලා රැකී රක්ෂාවල යෙදිලා ව්‍යාපාර කරණයන්හි යෙදිලා සියලුම පිරිමි හම්බ කරන වස්තුවෙන් වැඩි කොටසක් වියදම් කරන්නේ අම්මා සන්තෝෂ කරන්නද බිරිඳ සන්තෝෂ කරන්නද?
එතකොට අම්මා උතුම් කිව්වේ. උතුම්ම එක කහල් ගොඩේ. අර කොහෙන්දෝ හම්බෙච්ච එක. බොල මව් කුසේ තියාගෙන දසමාසයක් අනන්ත දුක් විඳලා බිහි කළ දවසේ ඉඳලා නොපෙනෙන දෙවියන් වැන්දේ ඇයි ඔබ නිවසේ දෙවියන් අම්මා දේවතාවෙක් වාගේ ආරක්ෂා කරගෙන පෝෂණය කරලා දුකට සැපට දෙකට නිදි වරාගෙන ලෝකේ යම් දැනුමක් වේද ඒ දැනුම දීලා වත්කමක් වේද ඒ වත්කම දීලා ලොකු මහත් කරලා අද ඔය ඉන්න තැනට ඔය විදිහට එන්න මග තනාපු ඒ උත්තමාවිය උතුම් නම් හම්බ කරන එකෙන් මේ කිවද සන්තෝෂ කරන්න ඕන. ඕකේ පේන්නේ නැති පෙරේත කොමක් තියෙනවා. ඔව් ඕකේ පේන්නේ නැති රාගික කෙලස් බර පෙරේතකමක් තියෙනවා. ආන්ගේ පෙරේතකම ඉඳලා දැන් ගෑනු හැටියට ඔබ අම්මාවරු වෙලානේ. එතකොට අම්මාවරුමනේ අම්මාවරුන්ට නොසලකා හරින්නේ. පිරිමි ඔය කැමැත්තෙන් නෙමෙයි සලකන්නේ නැතුව ඉන්නේ. පිරිමි කැමැති සලකන්න. මේ කිලා සරපෙව වාගේ හින්දා සලකන්න අවසර නැහැ. ඇයි රිලව කෝටුවට බයයිනේ. රිලව කෝටුවට බයයි. ඒ හින්දා ඇයි ඌට නැටුම් පුරුදු කෙරුවේ පුතා තානමයක් කියලා නෙමෙයිනේ. රිලවට නැටුම් පුරුදු කෙරුවද තත් තත් තනත් තනෙන තත් තත් තනත් තනෙන තත් තත් තනත් තම් දනානා තන තන තතන තනෙන දෙතන තම් දන තනෙන තානත් තනත් තම් දනානා ඕම රිලා නැටුම් පුරුදු කෙරුවද පුතා? නෑ රිලව කැලේ ඉඳලා අල්ලගෙන ආවා දැම්මා ඉන්නට ලණුවක් මේ පැත්තට ගැහුවා පොළවේ මේ පැත්තටත් ගැහුවා පොළවේ දුන්නා කෙවිතෙන් 4ක් 5ක් ඊට පස්සේ රිලව පැත්ත වැටුණා තලාපු රිලව වාගේ බලාගෙන ඉන්නවා අර මිනිහා දිහා. ඊට පස්සේ හයියෙන් කියන ගහපිය බඩ පිළුමක් සර කරලා ගහපිය බඩ පිළුමක් කියලා ඇහෙන්ද සලස්සලා අණ්ඩෙන් උස්සලා ගහනවා කස් ගාලා මිනිහම උස්සලා දානවම ඊට පස්සේ පුතා ගහපිය බඩ පිළුමක් කියලා ඇහෙනකොටම අරු කරකණ්ඩ ඉස්සලා මූ කැරකෙනවා. එහෙම තමයි ඔකට නැටුම් පුරුදු කෙරුවේ. උඹලවත් ගෑණි ගාව තියෙනවා සූක්ෂම ක්‍රම රිලව බවට පත් කරලා තියාගන්න. අම්මා කියන උත්තමාවියගෙන් මග අරවන්න කැමැත්ත තිබුණත් මෙතෙන්ට තියෙන පෙරේතකම හින්දා උඹලා ගැති වෙනවා. ඔව් මේකේ දෝෂේ තියෙන්නේ මේ කාන්තාව බද්ධ වෛරයි. ගෑනුකමත් එක්ක මෞකමත් එක්ක කෙලස් බර ලෝකයේ තියෙන මේ භෞතික ලෝකය විඳින්න තියෙන පෙරේතකමට උතුම් නිර්මාණයන් කරපු අම්මාවරුන්ටම වෛර කරන අම්මාවරු මේ සමාජයේ ඉන්නවා. කායිකව මානසිකව වද දෙනවා. නැන්දා ලේලි අරබුදේ මානව ලෝකයේ කෙරවලේ ඉඳලාම එන එකක් අදටත් එසේමයි. හැබැයි මාමයි බෑනයි මාමයි ලේලි අතර මේ අරබුදේ තියෙනවා කියලා කෙටි කතා නව කතා කවි සින්දු චිත්‍රපටි නාට්‍ය කතාන්දර කවදාවත් ලියවිලා තියෙනවද? නෑනේ. හැබැයි මානව ලෝකේ මොනතරම් නාට්‍ය තියෙනවද? නව කතා කෙටි කතා කවි සින්දු තියෙනවද? නැන්දයි ලේලි දෙන්නාගේ අරබුදයම විසඳ ගන්න බැරි. අපි මේ වර්තමානයේ ගෙයින් ගේට බැලුවොත් ගෙවල් කීයද රත්තරන් මාතෘත්වයේ දැකපු අම්මාවරු
ලේලිලා ජීවත් වෙන තැන් තියෙන්නේ. ඒ තැන්වල පිරිමි හරි වාසනාවන්තයි. නැත්තම් පිරිමි කොච්චර දුක් විඳිනවද? සිතින් ගතින් දෙකෙන්. තමන්ගේ අම්මාව රැක බලාගෙන පෝෂණය කරගන්න ඉඩක් කඩන්න නැතුව. හොඳට බලන්නකෝ ඔබ. ඔබට පේනවා. කුරා කූඹියාගේ ඉඳලා මානවයා දක්වා වද වේදනා කායිකව මානසිකව දීලා සිදු කරනු ලබන ඝාතන හිංසන නිසා තමා පින්නතුනි කර්ම රෝග අකල් මරණ කැපීම් කෙටීම් බිඳීම් කැඩීම් ආබාධිත වීම දුර්වර්ණ වීම මේවා අපිට සසර ගමනේ මුණ ගැහෙන්නේ ප්‍රාණඝාතය සහ සත්ව හිංසනයේ හින්දා. පළවෙනි සිල්පදයේ බින්දහම සිද්ධ වෙන කරුමය මේ. සුබ මානවකයාට බුදුහාඳුරුව පැහැදිලි කරනවා. දෙවෙනියට සුබ මානවකයාට පැහැදිලි කරනවා අදින්නාදානා පටිවිරතෝ හෝති. හොරකම් කෙරුවාම මේ සමාජයේ දුප්පත් දිලින්දෝ වෙලා ඉන්න පිරිසක් බිහි වෙනවා. දන් දුන්නවුන් පොහොසත්ව ධනවත්ව සුවසේ සැපසේ සෞභාග්‍යයෙන් දිවිගෙවන අතරේ මිනිස්සුන්ව හොරා කාලා සූරා කාලා අල්ලස් අරගෙන වංචා කරලා හොරට කිරලා හොරට මැනලා මිනිස්සුන්ව රවටා යැපීම හොරකමෙන් යැපීම දූෂණයෙන් යැපීම එදා සුවසේ වින්දාට කර්ම විපාකය හිඟා කන තැනට එනකම් වැටෙනවා. මනුලොව ඉපදුනොත් ඒ විතරකුත් නෙමෙයි. හොරකමේ ආදීනමය තිරිසංගත ලෝකයට යනවා. අපායට යනවනේ. තිරිසං අපායට ගියොත් හරකෙක් වෙලා උපදිනවා. අපි කතාවටත් කියන්නේ ඕකා මෙදා මගෙන් ගත්තු ඒවා දුන්න නැතුවට සංසාරෙදි කඹුරයි. ඔවුන් හරක් වෙලා කඹුරන්නේ. හරක් වෙලා කඹුරයි කියලා කියනවා. ඒක තියෙනවා. බෞද්ධ දර්ශනයේත් මනාව උගන්වලා තියෙනවා. ඔයාලා අහලා තියෙනා නේද? තණ්ඩලේ දෙන්න දෙපොලේ දක්කනවා කටු කැලේ ගාලේ නොලියා වද දෙනවා හපුතලේ කන්ද දැකලා බඩ දනවා පව් කළ ගොනෝ ඇදපන් අපු තල් යනවා ණය වෙලා නොගෙවපුවා රවට්ටලා මිනිසුන්ගේ වස්තුව වළඳ වංචාවෙන් තමා සතු කරගෙන සැප විඳපු අයට සංසාර ගමනේ උරුම වෙන කරුමය බලන්නකෝ. ගිරි දුර්ගයක් වූ හපුතලේ කන්ද වගේ මහා ගිරි දුර්ගයන් ටොන් ගානක් බරපතවාපු කරත්තයේ විය කර බැඳලා කකුල් වලට ලාඩම් ගහලා කිරියට රත් වෙනකන් කර මැදෙද්දි ඉලෑට කූඩුව කිටියට මිරිකි අර බර පටවපු කරත්තේ අර කන්දට අදිනවා. අපිට තනියෙන් යන්න බෑනේ පුතා හිස් අතින් කන්ද වැටෙන හැටි ගොනාට පුදුම හතියක් සෙම වැක්කිරෙනවා හොටු ගලනවා කඳුළු වැක්කිරෙනවා ඇස් දෙකෙන් බෑ කියලා ආපහු හාම්පුතා දිහා හැරිලා බලනකොටම
කෙවිතෙන් වදිනවා බෑ කියලා බෑ. කරපු කරුමේ ගෙවාපිය. හොරා කාපුවා, වංචා කරපුවා, ලෝකේ රවට්ටපුවා ගෙවාපිය කියලා කෙවිති පාර වදිනකොට බැරි ගාතේ ලාඩම් පටි වලින් ලේ විසි වෙද්දී ගොන ආදිනවා. සසර කරුම. දුප්පත් වෙලා දිලින්දම් වෙලා බේතක් හේතක් ගන්න නැහැ. අගුපිල් ගානේ, වීදි ගානේ මම මේ ඊයේ පෙරේදා දැක්කා කුරුණෑගල රෑ 12ට විතර බණකට ගිහිල්ලා එනකොට අර පොද වැස්ස පේමට් එකේ ලොකු ගොඩනැගිල්ලක් ළඟ කානුවයි ගොඩනැගිල්ලයි අතර අම්මයි තාත්තයි දරුවෝ දෙන්නයි යාචක පවුලක්. අම්මයි තාත්තයි දෙන්න ඉඳගෙන දරුවෝ දෙන්න මැද්දෙන් බුදි කරවගෙන ඉටි රෙද්දකින් මෙහෙම වහගෙන වතුර ගලාගෙන යනවා. මදුරුව ගාන සද්දේ කරුමේ ගෙවනවා. කරන කලට පව් මීරිය මිසේ විඳින කලට දුක් දැඩි වෙයි ගිනිසේ හැඳින මේ පව් දුරාලන උපදේසේ නුදුන මැනවි තුන් දොර අවකාසේ. පින්නතු පව් කරනකොට මිහිරි සතුටින් ප්‍රීතියෙන් පව් කරන්න විඳවනකොට එසේමයි. මං අර කිව්වේ බලු පැටවු ටිකක් හිටියා කියලා ගෙදරක. ඒ කොල්ලා අර ගෑණිගේ කෑ ගැහීමත් එක්ක නැගිටලා ඇවිල්ලා බලු පැටවු තුන්දෙනා උරේකට දාලා පණ පිටින්ම වල දැම්මා. පණ පිටින් වල දැම්මා. වල දාපු කොල්ලා එදා දවසේ වගාලින්දක් ගොඩ දාන්න යන්න තිබ්බේ කුලියට. කොල්ල 5 දෙනෙක්. වගාලින්ද ගොඩ දාන්න ගියා. වතු හිමියා වතුර ටික ගහලා ලිඳ හින්දලා දීලා තේ බොණ්ඩ ගේන්න ගියා. තේ අරගෙන ඇවිල්ලා පස් ගොඩ දාන අයට ගොඩට එන්න කිව්වා. තේ බොණ්ඩ. ඉනිමග දාලා ලිඳට එක එක්කෙනාට ගොඩ වෙන්න සැලැස්සුවා. අන්තිමට ගොඩ වෙන්න හිටියේ මේ බලු පැටවු වල දාපු කොල්ලා. අන්තිමයා ගොඩ වෙන්න ඉනිමගට කකුල තියනකොටම ලිඳේ එහා පැත්තේ භාගයක්ම ඉවුර කඩාගෙන ඇවිල්ලා වැහුණා. ඉනිමගෙන් භාගයකුත් එක්කම වැහිලා ගියා. යන්ත්‍ර සූත්‍ර හොයාගෙන එනකොට වෙන්න ඕන જાති වෙලා ඉවරයි. පැය 24ක් ගියේ නෑ පුතා බලු පැටවු ටික වල දාලා. බාණ්ඩු. අකුසල කර්ම විපාකයට එක්කාසු වුණා මේ බලවත් අකුසල කර්මය. කම්පා වෙලා පොළව ගුගුරා වල දැම්මා. ඔව්. ඒ තරම් විපාක. අපිට පේන්නේ චූටි වාගේ. මුගලන් මහරහතන් වහන්සේට අම්මයි අප්පච්චි දෙන්නාට කරපු හිංසනේ රහත් වෙලත් හොරු ගහලා ඇටකටු කුඩු කරලානේ පිරිනිවන් පෑවේ. චක්කුපාල හාමුදුරු ගෑණියෙකුගේ ඇහ කන වෙන්න බෙහෙත් දාලා ගෑණියක් පොරොන්දු වෙලා වෙදාට වෙදකම ගත්ත පොරොන්දුව ඉෂ්ට කෙරුවේ නැහැ. අවසානයේ ඇහ කන වෙන්න බෙහෙත් දැම්මා. රහත් වෙලත් ඇහ කන වුණා. චක්කුපාල හාමුදුරුවන්. අපි කොච්චර මෙහෙම සිද්ධි දැකලා තියෙනවද? කැලණිතිස්ස රජ දවසේ මහරහතන් වහන්සේ කෙනෙක් පැහැෙන උතුරන තෙල් කටාරමේ මෙහෙම ගිල්ලවවන්නේ ටික ටික. කැලණිතිස්ස රජුරු වැරදි අවබෝධයක් අරන් මහරහතන් වහන්සේ වරදක් කරලා නෙමෙයි සසර වරදක් තිබ්බේ. ඒ සසර වරදේ කර්මයේ විපාක දෙන්න මේ මෝඩ රජාගේ මෝඩ තීන්දුවට අහු වුණා. මොකද්ද පෙර සංසාරේ ඒ රහතන් වහන්සේ කරලා තිබ්බ පව? ගොපල්ලෙක් වෙලා ඉඳලා
කිරි උණු කරන කිරි හැලිය ළඟට ආපු ඉහළ මැස්සෙක්ව පන්නලා නැවත එනකොට කේන්ති ආපු ගොපල්ලා ගැහුවා අතින් මැස්සාට වරෙන් කොයි කියලා. මැස්සා උතුරන කිරි හැලිය ගිලුණා. බාන්නකො අපිට පේන්නේ චූටි වාගේ. මේ ඇවිල්ලා ඉන්න කාන්තාව මරාපු උකුණෝ මකුණෝ මැස්සෝ මදුරුවෝ කැරපොත්තෝ කූඹි වේයෝ මෙවුන් ගානට ඈබලන් මෙතන ඉඳලා අටමස්ථාන දිහාට යනකන් තෙල් කට අරන් තිබිලා එබුවත් ඉවර කරන්න පුළුවන් වෙයිද? ඉවර කරන්න බෑ. ඒ තරම් මරලා තියෙනවා බලන්. සංසාර ගමනේ කොච්චර කල් ගෙවන්න වෙයිද ඒ පව්? අපිට පාපේ බර පේන්නේ. චූටි වාගේ පේන්නේ. ප්‍රීතිය මෝඩයෝ පව් කරන්නේ. හොරකම් කරන අය අඬ හොරකම් කරනවද? ප්‍රීතියෙන් හොරකම් කරන්නේ. හොරකම් කරලා ඒවා භුක්ති විඳින්නේ ප්‍රීතියෙන්. ඒ වගේ කර්ම ගෙවන්නේ. මදුවා මඤ්ඤති බාලෝ යාව පාපන්න පච්චති යදාච පච්චති පාපං අතබාලෝ දුක්ඛං නිගච්ඡති. භව විපාක දනුතුරු මෝඩයා මී පැනිසේ රසවත්ව පාපය වැළඳගෙන කරනවා. විපාක දෙනකොට දුකටපත් වෙනවා. එතකොට පෙරදිලා ඉවරයි. වැරදිලා ඉවරයි. ඒවා දුරතියා ආදීනවයන් දැක බලා ලැජ්ජා බය උපදවාගෙන එපැයි සිල් රකින්න. හාඳුන්නේ මේ ආයත සිල්පදය එකක්වත් රකින්න බැරි සිල්පදයක් බින්දහම සිද්ධ වෙන කර්ම විපාක පිළිබඳ අවබෝධය ඇති කරගෙන ඒ අනන්ත දුක් දෙන කර්ම විපාක ගැන ලැජ්ජා බය උපදවාගෙන දිවි තියන තුරු මෙවැනි දුක් දෙන කර්මයකට මා වැටෙන්නට මේ පාප කර්මය කරන්නේ නෑ කියන ප්‍රතිපත්තියේ පිහිටීම තමා සීලය. ඒක මෙවුන්දලා දැකලා නෑනේ. පන්සිලුත් නැතුව අටසිල්. 8යි 5යි දෙකම නැතුව දසසිල්. හාමුදුරුවරු ඉන්නවා හාඳුන්නේ පන්සිල් නෑ. සිවුරෙන් හාඳුරුවෝ රංගපාන්න පුළුවන්නේ. දාපු ගමන් ඕන පට්ට හොරෙකුට හාඳුරුවෝනේ. අය අමාරු වැඩක්ද? අමාරු නෑ. ඕනෑම සිල් බින්දින එක්කුට මේ දාපු ගමන් හාමුදුරුවෝ. හෙට එවන්නකෝ සිංහ උදාන ගම මැද්දෙන් අර බන්ධනාගාරයේ මරාගත්තේ උන්ගෙන් 7-8 දෙනෙක් අල්ලලා. ඉස මුඩු කරලා පාත්‍රයේ අතට දීලා වටාපතකුත් දීලා හීන් සැරේ බිම් බලාගෙන ඵලයව අඩේ. සිංහ උදාන ගම මැද්දෙන් එවුවොත් සිංහ උදාන ගම ගෑනු මැරනවා බොල දන ගාලා. ඔව් බඩ ගාලා දන ගාලා මේන් අඩේ රහත් වෙලාද දන්නේ නැහැ. අපේ පන්සලේ ගණයා වාගේද බලාපියවකෝ මේන් හාඳුරුවරු. මේ තමයි හාඳුරුවරු කියලා. පන්සලේ හාඳුරුවරුන්ට අනන්ත නින්දා කරලා අර දැකපු පට්ට හොරාව ඇයි හොයන්න බෑනේ හාඳුන්නේ. රංගනෙන් හාඳුරුවනේ. වස්තරෙන් හාඳුරුවෝ. වෙස් අරන් තියෙන්නේ. ඒ වගේම තමා මේ ඉන්න හැම මිනිහම වෙස්ගත් චරිත. ගෑණි සෙනෙහ බර මිනිහා කියලා හිතාගෙන හිටියට මිනිහා වල්කොමේ කොච්චර යනවද ගෑණිට හොරි. සමහර ගෑනු හිතේ තියාගෙන මිනිහා හිතේ තියාගෙන ඉන්නවා ගෑණි සුන්දර බිරිඳ කියලා. හැබැයි මිනිහා දන්නේ නැති හොර කොච්චරද ගෑණි ගා. ඔබ හොඳට බලන්නකෝ. අපි හිතේ තියාගෙන ඉන්න හොඳ රාජ්‍ය සේවකයෙක්. පට්ටපල් හොරෙක්. හොඳ දේශපාලඥයෙක්. මිනිමරුවෙක්, තක්කඩියෙක්, ඉත්‍රි දූෂකෙක්. නමුත් අපි හිතේ තියාගෙන ඉන්න හොඳ මිනිහෙක් කියලා. මේ විදියට පින්නතුනි එකිනෙකා අධ්‍යයනය කෙරුවොත් සිල් රකින්න එක මිනිහෙක් නෑ. සිල්පද 5 රකින්න එක මිනිහෙක්වත් මේ සමාජය ඇතුලේ නැහැ. වෙස්ගත් වුන් පමණයි. ඒකේ කර්මය තමයි මේ ගෙවන්නේ සමාජයක් හැටියට අපි. පෙරදිලා ඉන්නේ ඒකයි.
සිහිය පිහිටුවාගෙන වඩන්න වීරිය ආදීනව දිහා බලලා ලැජ්ජා බය උපදවාගෙන පාපයෙන් ඈත් වෙලා සීලේ පිහිටන්න. තුන්වෙනි සිල්පදේ කාමේසු මිච්ඡාචාරා පටිවිරතෝ හෝති. කාමය වරදවා හැසිරීම නිසා සිද්ධ වෙන කර්ම විපාක මොනවද? සුබ මානවකයා ඇහුවානේ. තද්ද බල රෝග තියෙනවා, දුර්වර්ණයි, අංග විකලයි. ඒගමන බුදුරජාණන් වහන්සේ අනුදැන වදාලා දුර්වර්ණ වෙන්නේ, අංග විකල වෙන්නේ, වඳ භාවයට පත් වෙන්නේ, ලිංගික රෝග හැදෙන්නේ වෙන මොනවත් හින්දා නෙමෙයි. සංසාර ගමනේ කාමයේ වරදවා හැසිරීමේ පාප කර්මයට. ඉසිදාසී තෙරණියගේ කතාව කියලා කතා වස්තුවක් තියෙනවා. මනුස්ස ලෝකේ ඉන්නකොට රාජ කුමාරයෙක් හැටියට රජ්ජුරුවන්ගේ බලය පුතා පාවිච්චි කරලා, අපේ රටෙත් ඕනනම් මං කියන්නම් රජ්ජුරුවන්ගේ බලය පාවිච්චි කරලා පුතාලා සෙල්ලම් කරපුවා. ඇමතියාගේ බලය පාවිච්චි කරලා සෙල්ලම් කරපු පුතු කියන්න පුළුවන් අපිට. අන්න ඒ වාගේ තාත්තගේ රාජකීය බලය පාවිච්චි කරලා, රාජකීය ධනය පාවිච්චි කරලා මොකද කරේ? ස්ත්‍රීම්ව ඇහැට කනට පේන ස්ත්‍රීන් ලොකුද කුඩාද නැ දූෂණය කළා. රජ්ජුරුවන්ගේ බලය ඉදිරියේ නීතියට අහු වෙන්නේ නැහැ. එහෙම දූෂණය කරගෙන යනකොට ලිංගික රෝගයක් හැදුනා. රෝගය එලි කරන්නේ නැතුව හංගගෙන හිටියා. රෝගය වැඩි වෙලා ඔඩු ගිහිල්ලා ඉන්ද්‍රියන් බහුතරයක්, ශරීරයේ තියෙන බලවත් ඉන්ද්‍රියන් බහුතරයක් අඩපණ කෙරුවා. කොල්ලා එක්තැන් වුණා රජගෙදර. රජ්ජුරුව වෙදදුරෝ හොයාගෙන ඇවිල්ලා පෙන්නකොට අය හොඳ කරන්න බෑ. වෙදදුරෝ කිව්වා ලේසියෙන් මැරෙන්නේ නැහැ. මේ ලෙඩේ උස්සන්න කරලාම තමා මැරෙන්නේ. වත විඳලා කූරතර හැඟීමකින් මැරුණා. තමා කෙරෙහිම. බැල්ලියගේ බඩේ බැලි කික්කියක් වෙලා ඉපදුණා. ඔය සූත්‍ර පිටකේ තේරී ගාථා කොටසේ ඉසිදාසී තෙරණියගේ කතාව කියලා කතා වස්තුවක් තියෙනවා. ඒක තමයි මේ. බැල්ලියගේ බඩේ බැලි කික්කියක් වෙලා ඉපදිලා ඒ බැලි කික්කි ලොකු මහත් වෙලා වැඩි විය පැමිණිච්ච දවසේම පින්නතුනි විස බීජයක් ගිහිල්ලා ලිංග ඉන්ද්‍රිය ගෙඩියක් හැදෙනවා. ලොකු වෙලා ගෙඩිය ඇතුලෙන් පැසවනවා. පැසවලා කුණු වෙනවා. කුණු වෙලා ගෙඩිය පුපුරලා වැක්කිරෙනවා. ලිංග ඉන්ද්‍රිය ප්‍රදේශයම තුවාලයක්. ඉහඬ මැස්සෝ පණුවෝ තියලා බැල්ලිට ඉන්න බෑ, බැල්ලි දුවනවා. කරුවල තැන් හොයා දුවනවා. එක ගෙදරකට එන්න දෙන්නේ නැහැ. කඩුල්ල දිහායින් එනකොටම ගල් වලින් මුල් වලින් ගහලා පන්නනවා. කණ්ඩත් නැහැ, බොණ්ඩත් නැහැ. ගෙවල් ගානේ දුවලා හැම තැනින්ම ගල් මුල් පහරවල් කාලා බාණ්ඩක විපාක දෙනකොට කුපාඩි කොමේ යනකොට ඕක නැහැ. ප්‍රීතියෙන් යන්නේ. ඔව්. දහසින් බැඳි පියලි දීලා සුකෝපභෝගී විදියට හදලා තියෙනවානේ මග දිගට. ඔව්. යන මග දිගට තියෙනවා. ප්‍රීතියෙන් යන්නේ. විකවනකොට බැල්ලි අවසානයේ පාරට වැටෙනවා. පාර දිගේ ඒ අතට මේ අතට දුවලා කලාන්ත වෙලා කානුවට වැටෙනවා. කානුවේ බඩ ගාලා වේදනාවෙන් තනකොළ පඳුරක් කපාගෙන මැරෙනවා. උපදිනවා කොටලු දෙනක් වෙලා. ලිංග ඉන්ද්‍රියම කුණු වෙනවා. එළ දෙනක් වෙනවා. ලිංග ඉන්ද්‍රියම කුණු වෙනවා. පින්නතුනි එක භවයකදී කලාට කර්මය සසර ගමනේ භවයෙන් භවයට විපාක දීලා තමයි නතර වෙන්නේ.
ආපහු කැරකිලා කර්ම විපාකයේ ගෙවිගෙන එනකොට ඉසිදාසිය වෙලා උපදිනවා. ඉසිදාසියට කසාද බඳින්න බෑ. කසාද බඳින දවසේ රාත්‍රියේම බැඳපු මිනිහා ගෑණිව පන්නනවා. කසාද බැඳපු මිනිහාට බිරිඳ හැටියට බාර ගන්න හදනකොටම මිනි කුණු ගඳක් එනවලු ගෑණි ගාව. එදාම පන්නනවා. අවසානයේ හිඟන්නෙකුට දෙනවා. තාත්තට කරන්න දෙයක් නැතුව. හිඟන්න එළි වෙනකම් මිදුලේ ඇවිද ඇවිද හිටියාලු මේකි ගාව කුණු ගඳ එනවා කියලා. මාමණ්ඩියා එළියට ඇවිල්ලා බලනකොට මිදුලේ ඇවිදිනවා. ඒ ගමන කතා කරනවා පුතේ ඇයි ඊයේ නිින්ද ගියේ නෑ? මාමණ්ඩි එළි වෙනකම්ම නිින්ද ගියේ නෑ. මං අවදියෙන් හිටියේ. මගේ සුපුරුදු හිඟා කෑම මට හොඳයි. මගේ කොක්කනේ පොල් කට්ටයි හැරමිටියයි මට දෙන්න මාමණ්ඩි. මේ දීගෙනම් මට හිඟන්නටත් එපා කිව්වලු පුතා. මල් ගහ වාගේ කෙල්ල හිඟන්නටත් එපා කිව්වලු. ඒ තරම් කුණු ගඳක් එනවලු. හැඟීමක් එනකොටම ඒ හැඟීමෙන් නිකුත් වෙන හෝමෝනය මිනි කුණු ගඳයිලු. බාණ්ඩක කර්ම විපාකේ. කුපාඩි කොමේ ගියාට. මේ පොළොන්නරුව දිහාම කුපාඩි කොමේ ගිහිලා කී දෙනෙක්ව කැපුවද බලන් යට කකුල් දෙකේ ඉඳලා ඔළුව ගාවට එනකම්. මතකද? එක පොලිස් නිලධාරියෙක්ගේ පොළොන්නරු දිස්ත්‍රික්කේ මතකද කපලා විසික්ක මුලින්ම. හීම් පැටියව පොළොන්නරුවේ මහ ඉස්පිරිතාලෙට ගිහිල්ලා ආපහු හයි කෙරුවට වැඩක් නැහැ. දැකලා සිහිය පිටුවාගෙන ඌට අද නම් හෙට මට කියලා පේන්න එපා. පේන්නේ නැති කරුමෙනේ තියෙන්නේ. ඒක දැකීමේ නුවණ නැහැ. ශික්ෂණයක් නැහැ. හීලෑ බවක් නැහැ. සම්බරයක් නැහැ. දුර දක්නා නුවණක් නැහැ. නීච පාපතර හැඟීම් මත කීයක්නම් පවුල් ලංකාවේ ભેද බින්න වෙලා තියෙනවාද? දික්කසාද වෙලා තියෙනවාද? කනවැන්දුම් වෙලා තියෙනවාද? නඩු අනඩු කියනවාද? මිනි හැටියට මරාගෙන තියෙනවාද? කපාගෙන කොටාගෙන. මේ වගේ ආදීනෝ පුතා බනපද නෙමෙයි දර්ශනය වෙන චිත්‍රපටි වාගේ කතා පුවත් වලම අපි දකින්නේ. ප්‍රවෘත්ති වල අපි දකින්නේ. ඒකෙන් ලැජ්ජා බය උපදවා ගනින්කෝ. ඌට අද නම් මට හෙට කියලා දැනෙන්න එපැයි. මේ වගේ අත මිදෙන්න තියෙන මග ඒකනේ. එතෙන්ටපත් වෙන්නේ නැති එකේ කරුමය මේ තියෙන්නේ. දැකීමේ නුවණ පහළ වෙන්නේ නැහැ. සමාජගත මහා පාපයාගේ බලයෙන් හින්දා. ඒ වගේමයි පින්නතුනි ඊතුරු සිල්පද දෙක. මුසාවාදා පටිවිරතෝ හෝති සුරාමේරේ මජ්ජපමා දට්ඨානා පටිවිරතෝ හෝති. මේ සිල්පද දෙක බිඳීම හින්දා මන්ද බුද්ධික අංග විකල මෝඩ જાතියක් වෙලා උත්පත්තිය ලබනවා. කවදාක්වත් සමාජයේ පින්නතුනි සොඳුරු පෞල් ජීවිතයක් හම්බෙන්නේ නැහැ. කසිප්පු පෙරපු විකුණපු බීපියුන්ට හම්බෙන්නේ. මාද්‍රව්‍ය මොනවා වික්කත් ව්‍යාපාර කළත් ඒවා හැදුවත් ඒවා බිව්වත් ඒ පාප කර්මයාගේ බලය මත සොඳුරු පවුලක් නම් ගෙවන්නම බෑ යක්ෂයෝ වාගේ තමා. අපි අහලා තියනා නේද? අපායේ ඉන්නවා කියලා යමපල්ලෝ වද දෙන්න. සමහර ගෙවල් වල මිනිහා යමපල්ලෙක් වාගේ. සමහර ගෙවල් වල ගෑණි යමපල්ලෙක් වාගේ. සමහර ගෙවල් තියෙනවා දෙන්නම යමපල්ලෝ පුතා. කා ගන්නවා බල්ලෝ බැල්ලියෝ. සමගියක් නැහැ. සමහර පවුල් වල දරුවෝ උපදිනවා. අම්මයි අප්පච්චි දෙන්නට පුදුම වද දීමක් වද දෙන්නේ. ඔබ හොඳට බලන්න. කන්ද කාඩුවේ ඉන්න ළමයින්ගේ දෙමව්පියන්ගෙන් අහන්න. මොකක්ද ඉරණම කියලා?
සංසාර ගමනේ කසිප්පු විකුණලා අරක්කු විකුණලා මත්ද්‍රව්‍ය විකුණලා පෙරලා එව්වා පානය කරලා වද හිංසා දීපුවා මේ සමාජයට පටිසන් දෙන තැන පෙරලා ආපහු එනවා. රබර් බෝලයකින් බිත්තියට ගැහුවාම පැතුවත් නැතත් ඒ බෝලේ ආපහු එනවා. ගහපු වේගෙට සමාන වේගයකින් ආපහු බෝලේ එනවා. කර්ම විපාකේ එහෙමයි. මනෝ පුබ්බංග මා ධම්මා මනෝ සෙට්ටා මනෝමය මනසාචේ පදුට්ඨේන භාසතිවා කරෝතිවා තතෝනං දුක්ඛ මන් වේති චක්කම්ව වහතෝ පදං. ගොනුගේ පාදක ගමන් කරවන රිද්මයට අනුව කරත්තේ රෝදය කැරකි කැරකි පසුපස එන්නාසේ සංසාර ගමනේ හිත කය වචනය කියන ත්‍රිවිධ ద్వාරය මුල් කරගෙන සිදු කරනු ලබන සියලු පාපයන්ගේ බලය පසු පස්සේ ලුහු බඳිමින් විපාක දෙනවා. ඒකෙන් අත මිදෙන්න බෑ. බේරිලා පැනලා යන්න බෑ. එහින්දා සිහිය පිහිටුවාගෙන පින්නතුනේ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ ශ්‍රී ලංකා ද්වීපයට වැඩමවලා දේවානම්පියතිස්ස මහනිරිඳුන්ගේ රාජානුග්‍රහය ඇතිව අනුරාධපුර රාජධානියේ උතුරුමැද පළාතේ අපේ දිස්ත්‍රික්කයේ මුලින්ම පංචශීල ප්‍රතිපත්තියේ පිහිටුවලා මානව වර්ගයා මේ බුදුන්ගේ දේශය නිර්මාණය කරමින් ලෝකයේ උතුම් රට නිර්මාණය කරමින් සෞභාග්‍යමත් පුරවරය නිර්මාණය කරමින් ඉන්දීය සාගරයේ මුතු ඇටය නිර්මාණය කොට ලෝකයේ ඉදිරියේ පූජනීය අභිමාන ප්‍රෞಢ ගතියකින් සෝභමාන කළ නිර්වාණගාමී දේශය පින්නතුනි ඔබට මට අපට ලෞකික රාගික මිත්‍යා දෘෂ්ටික බව මෝඩකම හින්දා අමතක වෙලා ගියා. පර ගැති පර සිරිත් ජීවිතයට එකතු කරගත්තා ඉන්ද්‍රිය තෘප්තියට. ඒ අවාසනාවන්ත කර්මය නිසා අපේ පංචශීල ප්‍රතිපත්තිය බිඳිලා කඩලා විනාශ කරලා දැම්මා. ඒ තිබුණු සත්පුරුෂ ආකල්ප ඒ කාලේ මිනිස්සු අකුරු ඉලක්කම් දන්නේ නැහැ. නමුත් සත්පුරුෂ ආකල්ප මතින් මේවා හොඳ නැහැ මේවා පෞසිද්ධ වෙනවා කියන දැක්මෙන් මගේ යුතුයකම් මා ඉෂ්ට කළ යුතුයි කියන දැක්මෙන් පරිසරයට ආදරය කරන්න ඕනෑ කියන දැක්ම ඇතිව ගොඩ නැගූ ශ්‍රී ලංකාව පින්නතුනි දෑත දෙපය වැරවීරියෙන් උට්ටාන විරියාදිගතේන බාහා බල පරිචිතේන සේදා වක්කිත්තේන ධම්මිකේන ධම්මලද්දේන භෝගේන කියන උතුම් බුදු වදනට අනුව දෑත දෙපය වැරවීරිය නැනනුවන යොදවා ගොඩ නැගූ ශ්‍රී ලංකා ද්වීපේ මුතුම් මිත්තෝ උරුම කර දුන්නු මේ හෙළබිම නැවත ගොඩ නගන්න ආගමනේ දොස් දැක යන ගමනේ දොස් දැක නිර්මාණශීලී පින්වත් ගමනක් මතු පරම්පරාවට ආදර්ශ සම්පන්නව පෙන්වා දෙමින් ඔබේ ගමන වෙනස් කරන්න වීරිය වඩන්න. ඒ සඳහා මේ උතුම් දහම් දේශනාවන් හේතු වාසනා වේවා වෙත්වා වෙම්වා කියන ප්‍රාර්ථනාව ඇතුව හැම දිනාම සාදු කියලා දෙවියන්ට පුණ්‍ය ආනුමෝදනා කරන්න.